ඒ වගේම තමයි මට වීසා එක දවස් දෙකක් ඇතුළත ලබා දුන්නා. හරිම ක්වික් ප්‍රොසෙස් එකක් තියෙන්නේ. මගේ නම තමෝත්, මං ආවේ තංගල්ලේ ඉඳන්. මම ස්ටඩි ඇඩ්වයිසර් ගැන දැනගත්ත Facebook page එකකින්. ඊට පස්සේ මම මෙයාට කතා කරලා බැලුවට පස්සේ මිස් රිෂිනි තමයි මාව ගයිඩ් කරේ. පස්සේ මට මාසයක් වගේ කාලයක් ඇතුළත මම තෝරගත්ත ඩුබායි. මට ඒකෙත් මම තෝරගත්ත වයිබ් එඩියුකේෂන් එක මට හයි ස්ටඩීස් වලට ට්‍රාන්සිෂන් ගන්න පුළුවන් නිසා. ඊට පස්සේ මිස් තීක්ෂණ මට ලොකු උදව්වක් කරා මේ ගැන විදේශ අධ්‍යාපනය ගැන කියලා දීලා සියලුම දේ මට හදලා දුන්නා. ඒ වගේම තමයි මට වීසා එක දවස් දෙකක් ඇතුළත ලබා දුන්නා. හරිම ක්වික් ප්‍රොසෙස් එකක් තියෙන්නේ. ස්ටාෆ් එකත් සෑහෙන ෆ්‍රෙන්ඩ්ලි මට උදව් කරා. මං කාටත් විදේශගත වෙන්න අධ්‍යාපනය සඳහා ගත වෙන අවුලක ඉන්නවා නම් මං කියන්නේ ස්ටඩි ඇඩ්වයිසර් වෙත එන්න කියලා. Thank you.